ಐಬಾನ್ ಪ್ರವೃತ್ತಿ ವಾರ್ತಾಕರಣೆಯ ಪ್ರಮುಖ ನ್ಯೂಸ್ ಫಸ್ಟ್ ರಾತ್ರಿ ಹತ ಪ್ರಧಾನ ಪ್ರವೃತ್ತಿ ಪ್ರಕಾಶ್ಯ ಸಮಗಿನ್ ಮಮ ಸುರೇನ್ ಸಂಜಯ ಪರೇನಾ ಮಮ ಅಪರ್ಣಾ ಫೆರ್ನಾಂಡೋ ಪ್ರಥಮೆ ನವದಾನೆ ಪ್ವಜ್ರ ಸ್ಥಳ ವೆತ ಸೇನಾ ದಲಬು ವಸಂಗತಿಯ ಹೆಕ್ಟೇರ್ 33000ಕ್ಕ ವಣಸೈ ಕಣ್ಣ ಗಣನಕ್ ಅಹಿಮಿ ಊ ಗೋವಿನ್ ಕಬಲೆನ್ ಲಿಪಟ ಪ್ರಮುಖತಾವ ದಿಯುತ್ತೆ ವ್ಯವಸ್ಥಾವಕಟದ ನೆತ್ನಾಂ ಜನತಾ ಪ್ರಶ್ನವಲಟದ ಮಲ್ವತು ಅಸ್ಗಿರಿ ಅನುನಾ ಹಿಮಿವರುನ್ ಯಲಿತ್ ಪ್ರಶ್ನ ಕರಾಯ್ ಅಗಮತಿ ನಿರ್ದೇಶೇನ್ ಅತ್ತಿಟ ಊ ಗಿವಿಸುಮಕ್ ನಿಸಾ ಮಸಕಟ ರುಪಿಯಾಲ್ ಮಿಲಿಯನ ಸೇಯಕ್ ಗಿಲದಮನ ಗುವನ್ ಯಾನೆಯ ಶ್ರೀಲಂಕೆಯ ಕ್ರೀಡಕ ಕ್ರೀಡಿಕಾವನ್ಗೆ ದಕ್ಷತಾ ಅಗೆಯಿಮಟ ಲಕ್ಕಿರಣ ಎಕಮ ರೂಪವಾಹಿನಿ ಕ್ರೀಡಾ ಸಮ್ಮಾನ ಉಲಲಟ ಅಯದುಂ ಪತ್ ಪಾರ ಗನೀಮ ಅರಂಭೆ ಪ್ರಥಮೇನ್ನ ದೇಶೀಯ ಪುವತ್ ವಿವಿಧ ಹೇತು ನಿಸಾ ಕಣ್ಣ ಕಿಹಿಪಯಕ್ ವಗಾ ಕಿರೀಮಟ ನೊಹೆಕಿವ ಪೀರೋಟ ಪತ್ವ ಸಿಟಿ ಗೋವಿನ್ ದಡಿ ವೇಸಕ್ ದರಾ ಸಿದುಕುಲ ವಗಾವಂಟ ಮೇವನ ವಿಟ ದಲಂಬು ವಸಂಗತೆಯಕಿನ್ ದಡಿ ಹಾನ ಸಿದುವೆ ಮಿಂತಿವೆನವಾ ಬೋಗವಾರಕ ಸಿಯಕಟ ಅಧಿಕ ಪ್ರಮಾಣಯಕಟ ದನಣವತ್ ಮೇ ಸೇನಾ ದಲಂಬು ಅಲೆಸ ಹಂದುನ್ವನ ಮೆಮ ದಲಂಬು ವಸಂಗತೆಯ ವ್ಯಾಪ್ತವೇ ಅವಸಾನ್ 2018 ವಸರೆ ಅಕ್ಟೋಬರ್ ಮಾಸೆ ಮುಲ್ವರಟ ಮೆಮ ದಲಂಬು ವಿಶೇಷ ವಾರ್ತಾವೂಯೇ ಅಂಪಾರ ದಿಸ್ತ್ರಿಕ್ಕೇನ್ ಬಡೇರಿಗು ವಗಾವಾಶಿತವ ಮೆಮ ದಲಂಬು ವಿಶೇಷಯ ಶೀಘ್ರೇನ್ ವ್ಯಾಪ್ತವೂ ಅಯುರು ಇಕುತ್ ಮಾಸ ಕೀಪೆ ತುಲ ದಕ್ನಟ ಲಬುನಾ ಮೆಮ ದಲಂಬುವನ್ಗೆನ್ ಹಾನಿವು ವಗಾಬಿಂ ಪ್ರಮಾಣಯ ಹೆಕ್ಟೇರ್ 33000ಕಟಾಧಿಕಾಯಿ ಗೋವಿನ್ ಪತ್ವೇತಿ ಮೆಮ ಇರನಮ ನ್ಯೂಸ್ ಫಸ್ಟ್ ಗತವು ಸತಿ ಕಿಹಿಪೇದೀಮ ಅವಸ್ಥಾ ಗಣನಾವಕದಿ ಅನಾವರಣೆ ಕಲ ತವಮತ್ ವಿಸಂದುಮಕ್ ನೆತಿ ದಲಂಬು ವಸಂಗತೆ ನಿಸಾ ಗೋವಿನ್ ಪತ್ವ ಎತ್ತೇ ದೆಡಿ ಅಸೀರು ತತ್ವೇಕಟಾಯಿ ಇವತ್ ವೆನ್ನ ಕಿಸಿಮ ವಿಧಿಯಕ್ ನೇ ಮೊನಮ ರಸ್ತಾವಕ್ ವತ್ ನೇ ಮೇ ನಾಯ ವೇಲ ಅನಾಯ ವೇಲ ಕರಲ ತೀನ ಮೇ ನಾಯ ಗೆವಾ ಗನ್ನ ವಿಧಿಯಕ್ ನೇತಿ ವೇನವಾ ವಗ ಕಿಯನ್ನ ಕೆನಕುತ್ ನೇ ಕಣ್ಣ ಹತರಕ್ ನಿಯಗೆನ್ ಬೆಟಕ ಅಂಪಾರೆ ಗೋವಿನ್ ಮಹತ್ ಬಲಾಪುರ್ತು ತಬಾಗೆನ ಮೆವರ ಕಣ್ಣೆಯ ವಗ ಕಟಿತು ಸಿದುಕಲತ್ ಸೇನ ದಲಬುವಾಗೆನ್ ಎಲ್ಲವು ಬಲಪ್ಯಾಮ ಹೇತುವೆನ್ ದಡಿ ಅಸಿರುತಾವಕಟ ಪತ್ತು ಸಿಟಿನುವ ಏ ತಮನ್ ವಗಾ ಕಲ ವಗಾ ಬಿಂಹಿ ಕಿಸಿಮ ಫಲ ಪ್ರಯೋಜನೆಯ ಕ್ಲಬಾಗತ ನೊಹಕಿ ತತ್ವೇಕಟ ಪತ್ವೀಮ ಹೇತುವೆ ವ್ಯವಸ್ಥಾ ಗನ ಕಥಾ ಕರ್ನ ವ್ಯವಸ್ಥಾ ಅಪಟ ಮನೆ ಪ್ರಯೋಜನಕ್ಕೆ ನೇ ಅಪಟ ಹೆನಗೆ ಹಿಲ ತೀನಿ ಗೋಯಿತನ್ ನತಿವಿಲ್ಲ ಏಗೊಲ್ಲಂಡ ಏಗೊಲ್ಲಂಗ ಪ್ರಯೋಜನ ಸ ವ್ಯವಸ್ಥಾ ಹೊಂದಾಯ ಅಪಿಟ ಅಪಿಟ ಹೆನಗೆ ಹಿಲಗಿನ ಕಿಸಿ ಕನಿಕ್ ಬಲಂಡ ಇನ್ನ ಏಗೊಲ್ಲೋ ಗನ ಏಗೊಲ್ಲೋ ಕಥಾ ಕರ್ನ ಇನ್ನು ಅಪಟ ಅಪಿ ಅಪಟ ವಾಸಿಯಕ್ ಪಿನ್ನ ವ್ಯವಸ್ಥಾವಿ ಬಡಿ ಲೋಕ ಸಂಪೂರ್ಣ ವಿನಾಶರ ಪತ್ತಲ ದೆನ್ ದರು ಅಂತ ಕಂಡ ದಿಂದ ದಿಯನ್ನೇ ಸ್ಕೂಲ್ ಯಾವಾಗಂಡ ವಿದಿಯನ್ನೇ ಮುಖಕ್ವಾತ್ ನೇ ಅಂತ ಆಸರಣ ವೆಲ ಮೇ ದೇಶ ಬಾಳಕ ಎಕ್ವ ಮುಖಕ್ವಾತ್ ಕೃಷಿ ಕರ್ಮ ದನ್ನೆ ಎಕ್ವ ಮುಖಕ್ವಾತ್ ತವಿಲ್ಲ ಮೇಗಣ ಮುಖದೌನೇ ಮೇ ಮಿನಿಸು ಅಪಿ ಅಪಿ ಕ್ಯಾವದ ಬಿಯುವದ ಕೆಲ ಮಹತ್ವಕ ಎಕ್ವ ಬಲಂಡ ಇನ್ನೇ ಪಿ ಹ್ಯಾರಿಸನ್ ಕೃಷಿಕರ್ಮ ಅಮಾತ್ಯತುಮನಿ ಮೇ ಒಬೇ ಅವಧಾನೆಯಟ ಮೇತಕಾಲಿನವ ರಜೆಗೆ ವಿಯುತು ವಿಶಾಲತಮ ನಾಯವಾರಿಕೆ ಅದ ಗೆವಾ ದೆಮೀಮಟ ಸಿದುವ ತಿಬುನಾ 2014 ಆಂಟು ಲಬಾಗತ್ ಸ್ವೈರಿತ್ವ ಯುರೋ ಬೆದುಂಕರೆಯಕ್ ಸಂದಹಾ ಅಮೆರಿಕಾನು ಡಾಲರ್ ಬಿಲಿಯನೇಕ ಮುದಲಕ್ ಅದ ಆಪಸು ಗೆವೀಮಟ ಮುದಲ್ ಅಮಾತ್ಯ ಶೇಪಿಯವರ ಗತ್ತ ಮೇ ವಸರ ತುಲ ಅಮೆರಿಕಾನು ಡಾಲರ್ ಬಿಲಿಯನ 5.9ಕ್ಕ ನಯವಾರಿಕ ಗೆವೀಮಟ ಸಿದುವೇತಿ ಅತರ ಏ ಅತರಿನ್ ಎಕವರ ಗೆವಿಯುತು ವಿಶಾಲತಮ ನಯವಾರಿಕೆ ಮೇಯಾಯಿ ರೋಯ್ಟ ಪುವತ್ಸೇವೆಟ ಅನುವ ಮೆಮ ಮುದಲಿನ್ ಡಾಲರ್ ಬಿಲಿಯನ 2.6ಕ್ ಮೇ ವಸರೇ ಮುಲ್ ಮಾಸ ತುನ ಅತುಲತ ಆಪಸು ಗೆವೀಮಟ ಸಿದುವಣವ ಅದ ಗೆವಿಯುತು ತಿಬು ಅಮೆರಿಕಾನು ಡಾಲರ್ ಬಿಲಿಯನೆ ರಾಜ್ಯ ಬ್ಯಾಂಕು ತುನ ಹರಹ ಲಬಾಗನೀಮಟ ಉತ್ಸಾಹ ಕಲತ್ ಸಂಪೂರ್ಣ ಮುದಲ ಲಬಾಗನೀಮ ಸಾರ್ಥಕವೀ ನೆತೈ ಮಹಾಬ್ಯಾಂಕು ಹಾ ಮುದಲ ಮತಾಂಶೇ ಆರಂಚ ಮಾರ್ಗ ಉಪುಟಾ ದಕ್ವಮಿನ್ ರೋಯ್ಟ ಪುವತ್ಸೇವೆ ವಾರ್ತಾ ಕಲ ಮೇ ಅನುವ ವಿದೇಶ ಸಂಚಿತ ವಲಿನ್ ಎಮ ಇತರಿ ಮುದಲ್ ಪ್ರಮಾಣೆ ಲಬಾಕಿನ ನಯವಾರಿಕೆಯ ಗೆವಾ ಎತೈ ರೋಯ್ಟ ವಾರ್ತಾವೇ ಸದಹಾನ್ ಸಂಪೂರ್ಣ ನಯವಾರಿಕೆ ವಿದೇಶಿ ಸಂಚಿತ ವಲಿನ್ ಗೆವಾ ದೆಮೀಮಟ ಸಲಸುಮ್ ಕರ ತಿಬುನಾತ್ ದಿನ ಪಣಸ್ ದೆಕಕ ಕಾಲೇ ಎತಿಯು ತತ್ವ ಮತ ವಿದೇಶಿಯ ಆಯೋಜಕೀನ್ ವಿಶಾಲ ರಶೇನ್ ಸಂಚಿತ ಇವತ್ ಕರಗೆ ನೀಮನಿಸಾ ಎಮ ಇಲಾಖೆ ಲಂಗಾ ಕರಗೆ ನೀಮಟ ನುಹಕಿ ಊಬವ ಮುದಲ ಅಮಾತ್ಯಾಂಶಿ ಪ್ರಕಾಶಕೇಕು ಸಂದಹಾನ್ ಕಲ ಮೇ ಅತ್ರ ಮುದಲ ಅಮಾತ್ಯ ಮಂಗಳ ಸಮರ್ವೀದ ಸಹ ಕ್ಯಾಬಿನೆಟ್ ನೊವಣ ಅಮಾತ್ಯ ಆಚಾರ್ಯ ಹರ್ಷದ ಸಿಲ್ವಾಯನ ಮಹತ್ತರು ನೆತಲು ಪಿರಿಸಾಕ್ ಜಾತ್ಯಂತರ ಮೂಲ್ಯ ಅರಮುದಲ ಸಮಗ ಸಾಕಚ್ಚಾವಕ್ ಸಂದಹಾ ಮೇವನ ವಿಟ ವಾಷಿಂಗ್ಟನ್ ನುವರಟ ಗೊಸ್ಸಿಟ್ನವ ಹರ್ಷದ ಸಿಲ್ವಾ ಮಹತಾಸಿಯ ಟ್ವಿಟರ್ ಗಿನಿಮೆ ಸದಹನ್ ಕರತಿಬುನೆ ವಾಷಿಂಗ್ಟನ್ ನೂರ ಪಾವತಿನ ಕಾಲಗುಣ ತತ್ವ ಹೇತುವೇನ್ ಜಾತ್ಯಂತರ ಮೂಲ್ಯ ಅರಮುದಲೆ ಕಲಮಣಾಕಾರ ಅಧ್ಯಕ್ಷ ಕ್ರಿಸ್ಟಿನ್ ಲಗಾಡ್ ಮಹಾತ್ಮೀಯ ಸಮಗ ಸಾಕಚ್ಚಾವ ಸಲಸುಮಕಲ ವೇಳಾವಟ ನೊಪವೆತ್ತುವಿನ ಬವಾಯಿ ಜಾತ್ಯಂತರ ಮೂಲ್ಯ ಅರಮುದಲೆ ಶ್ರೀಲಂಕಾವಟ ಲಬಾದಿನ ವಿಸ್ತೀರ್ಣ ನಯಪಹಸುಕಮೇ ಅವಸಂಕೊಟಿಸ ಲಬಾಕಿನೀಮ ಸಂದಹ ಮೆಹರಿ ಸಾಕಚ್ಚಾಕನ್ನ ಬವ ಮುದಲಮಾತ್ಯಾಂಶ ಮೀಟ ಪೆರ ನಿವೇದನೆ ಕರತಿಬುನಾ
දෙදහස් පහ වර්ෂයේ මහින්ද රාජපක්ෂ මහතා බලයට පත්වන විට මෙරට නොගෙවූ මුළු රාජ්‍යනය ප්‍රමාණය රුපියල් ට්‍රිලියන දෙකකට ආසන්න අගයක පැවතුනා. ඔහු වසර 10ක් මෙරට පාලනය කර 2015 බලයෙන් ඉවත් වන විට මෙරට ගෙවීමට තිබූ මුළු ණය ප්‍රමාණය රුපියල් ට්‍රිලියන 7.39ක්. වත්මන් ආණ්ඩුව බලයට පැමිණ වසර 4ක් ගතවන විට ගෙවීමට ඇති මුළු ණය ප්‍රමාණය රුපියල් ට්‍රිලියන 11.2ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. මහින්ද රාජපක්ෂ මහතා වසර 10ක කාලය තුළ රුපියල් ට්‍රිලියන 5ක ණය ලබාගෙන තිබූ අතර වත්මන් ආණ්ඩුව අවුරුදු 4ක් තුළ එම ප්‍රමාණයට ආසන්න ණය ලබාගෙන ඇති බව මෙයින් පැහැදිලි නොවන්නේද? ශ්‍රී ලංකාස් ටෝටල් එක්ස්ටර්නල් ලංකාවේ සම්පූර්ණ ණය බරට වගකිව යුත්තේ චීනය නෙවෙයි. ඇත්තටම චීනය වගකිව යුත්තේ 15% වගේ ප්‍රමාණයක්. ලංකාවේ ණය වලින් 50%ක් පමණ තියෙන්නේ ජාත්‍යන්තර වෙළඳපොළ සහ බැඳුම් කර තුළ. 2017 අගවන විට සාමාන්‍යයෙන් චීනයට අදාළ ණය ගිය වසරේ 5-6 තුළ 2%ක් පමණ වෙනවා. ඒ වගේම ජාත්‍යන්තර බැඳුම් කර 6-9% අතර ප්‍රමාණයක් වෙනවා. තෙවනුව චීනයට අදාළ ණය චක්‍රය වසර 19ක් වන අතර ජාත්‍යන්තර බැඳුම් කරවල ණය චක්‍ර වසර 7ක් පමණ වෙනවා. එම නිසා චීන ණය ලබා ගන්න එක ලාභයි. නමුත් අපිට ණය ප්‍රශ්නයක් තියෙනවා. Debt has longer cycles of about රටේ ණය බර වැඩි වෙද්දී මාසයකට රුපියල් මිලියන 100කට අධික මුදලක් වැය කරමින් කිසිදු ප්‍රයෝජනයක් නොගන්නා ගුවන් යානයක් මාස ගණනාවක සිට කටුනායක ගුවන්තොටුපළේ ගාල් කර තිබෙනවා. ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ වෘත්තීය සමිති පවසන්නේ සමාගමට නවීන ගුවන් යානා මිලදී ගැනීමේදී අනුගමනය කළ වැරදි තීරණ හේතුවෙන් මෙම පාඩුව විදීමට සිදුව ඇති බවයි. ශ්‍රී ලංකන් ගුවන් සමාගමට ඒ 350-900 වර්ගයේ ගුවන් යානා 4ක් මිලදී ගැනීමටත් තවත් යානා 3ක් කල්බදු ක්‍රමයට ලබා ගැනීම සඳහාත් 2013 වසරේදී එයා කැප් නැමැති සමාගම සමග එකඟතාවකට එළඹ තිබුණා. එම යානා නිෂ්පාදනය කිරීමට ඇනවුම් ලබා දී තිබූ අතරවාරයේ ආණ්ඩු වෙනස සිදු වූ අතර වත්මන් ආණ්ඩුව බලයට පත්වීමෙන් පසු ගනුදෙනුවට අදාළ ගිවිසුම් අවලංගු කිරීමට තීරණය කළා. ඇමරිකානු ඩොලර් මිලියන 98ක වන්දි මුදලකට යටත්ව එයා කැප් සමාගම සමග ඇනවුම් අවලංගු කිරීමේ ගිවිසුමට එළඹුණේ තවත් කොන්දේසි කිහිපයකට යටත්වයි. එවක ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ ප්‍රධාන විධායක නිලධාරියා වූ සුරේන් රත්වත්තේ මහතා ඇති කරගත් මෙම එකඟතාවට අනුව ඒ 330-200 වර්ගයේ යානයක් ලබා ගත යුතුව තිබුණා. මාසයකට මිලියන 100කට ආසන්න මුදලක් වැය වෙනවා රටේ මහජන මුදල්. මේ ගුවන් යානයේ කතා කියන්නේ නත්තල් ගහක් කියලා. මේකෙන් කෑලි කඩකට ගන්නවා. මේකේ ස්පෙයර් පාර්ට්ස් ගලවගලව අරගෙන වෙන ගුවන් යානාවකට භාවිතා කරනවා. ඊයේ තරමට මේ ගුවන් යානය අපිට බරක් වෙලා තියෙනවා මේ වෙනකොට. ඉතාමත් වැදගත් කාරණාව තමයි මේ ප්ලේන් එකේ වටිනාකම ඩොලර් මිලියන 136යි. අපි 90ටක් වැඩි කරලා තියෙනවා. තව මිලියන ස්පාක් 40ක් වේදක් කරාට අලුත්ම නවීන ගුවන් යානයක් අයිති කරගැනීමට තිබුණා මේ රටට. අතිවිශාල මුදලක් වන්දි ලෙස ගෙවා දමා තවත් රුපියල් මිලියන 100 බැගින් මාසයකට නිකරුණේ වැය කරන මේ ගිවිසුමට එළඹීම සඳහා අනුමැතිය ලබා දී ඇති ආකාරයද පුදුම සහගතයි. 2016 ඔක්තෝබර් 3 වැනිදා අගමැති උපදේශක චරිත රත්වත්තේ මහතා සමාගමේ සභාපතිවරයාට යැවූ බව කියන මේ ඊමේල් පණිවිඩයේ දැක්වෙන්නේ අගමැතිවරයා මෙම ගනුදෙනුව ක්‍රියාත්මක කරන ලෙස සභාපතිවරයාට උපදෙස් දෙන්නයි තමන්ට නිර්දේශ කළ බවයි. ජනාධිපතිතුමා නොවැම්බර් 7 වැනිදා මේ ගිවිසුම අලංකාර කිරීම සම්බන්ධයෙන් කැබිනට් අප්‍රූවල් එකක් අවශ්‍ය බවත් ඒ සඳහා නිසි අමාත්‍ය මණ්ඩල සංදේශය කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන ලෙස පැහැදිලිව අග්‍රාමාත්‍යවරයාට දැනුම් දීලා තියෙනවා. අග්‍රාමාත්‍ය කාර්යාලය නොවැම්බර් 17 වැනිදා එවකට ගුවන් සමාගම යටත්ව තිබූ ව්‍යවසාය සංවර්ධන අමාත්‍යාංශයට දැනුම් දීලා තියෙනවා මේ සම්බන්ධයෙන් අමාත්‍ය මණ්ඩල සංදේශය ඉදිරිපත් කරන්න කියලා. හැබැයි අපි හොඳම දන්න දේ තමයි මේ ඔක්කොම කරේ මේ ගිවිසුම අවලංගු කරාට පස්සේ. මේ පැහැදිලිව මේ ගිවිසුම අවලංගු කරපු ඔක්තෝබර් 4 වැනිදාට පෙර දිනේ. එනම් 2016 ඔක්තෝබර් 3 වැනිදා ගුවන් සමාගමේ එවකට ගිටපු සභාපති අජිත් ඩයස් ඔහු රවි කරුන් ඇට් කියලා දුරකථන ඊමේල් පරිවිඩයකට ඊමේල් නිපුණයකට කබීර් ahh@gmail.com කියලා ඊමේල් පරිවිඩයට තවත් ඊමේල් නිපුණයන් දෙකකට ඊමේල් එකක් මගින් දැනුම් දෙනවා මේ ගිවිසුම අවලංගු කරන්න එවකට අග්‍රාමාත්‍යවරයා විදිහට තීරණයක් අරගෙන තියෙන බවක් දැනුම් දීලා. ඔහුට දැනුම් දීලා තියෙන බව. ඉතාමත් පැහැදිලි මෙම ගිවිසුම අවලංගු කිරීම අග්‍රාමාත්‍යවරයාගේ
ඍජු මැදිහත්වීම අනුව එවකට ඔහුගේ හිතවත් ඔහුගේ අජිත් ඩෑස් ඔහුගේ මිත්‍රයා හරහා කිසිදු නීත්‍යානුකූල කිසිදු නිල අවසරයකින් තොරව සිදුවක් බව මේ සාකච්ඡාවට සම්බන්ධ වෙනවා ආචාර්ය රාජන් සාරා කියලා නැත්තේ මේ මිනිස්සයා ගිහිල්ලා මේ විසුම ආරම්භ කිරීමේ සාකච්ඡාවට සහභාගී වෙන මුදල්ලාකර සම්පාදන අමාත්‍යාංශයේ කිසිම නිලධාරියෙක් නෙමෙයි මෙයා සමහරලාට අමාත්‍යවරයෙක්ගේ පෞද්ගලික හිතවතෙක් වෙන්න පුළුවන් එතකොට මේ වගේ මේ රටට බලපාන රටේ බදු ගෙවන ජනතාවගේ මුදල් යොදවලා පාවිච්චි කරන ගනුදෙනුවක් කැන්සල් කරන්න සහභාගී වෙන්නේ අමාත්‍යවරයෙක්ගේ පෞද්ගලික නිලධාරියෙක්. දැන් ඒකෙන්ම පේන මේ ගනුදෙනුව සැකකරන ගනුදෙනුවක්. එතකොට දැන් මේ ලෝකේ එකම රට තමයි කැන්සල් කරද්දිත් මේක කොමිස් ගහපු රට. රටට විශාල පාඩුවක් අත්කර දුන් මෙම ගනුදෙනුව අගමැතිවරයාගේ නිර්දේශ මත සිදු කළ බව ඔහුගේම උපදේශක චරිත රත්වත්තේ මහතා යැවූ ඊමේල් පණිවිඩයෙන් අනාවරණය වනවා. මේ අයුරින්ම මහබැංකු බැඳුම් කර වංචාවට මුල් වූ 2015 පෙබරවාරි මාසයේ සිදු වූ ගනුදෙනුවේදී එතෙක් පැවති ක්‍රමය වෙනුවට වෙන්දේසි ක්‍රමයට බැඳුම් කර නිකුත් කරන්නැයි අගමැතිවරයා උපදෙස් දී තිබූ බව අනාවරණය වුණා. හිතමිතුරන් තනතුරුවලට පත් කර ගනිමින් ක්‍රමවේදයන් වෙනස් කර සිදු කළ මෙවැනි ගනුදෙනු නිසා අවසානයේ පීඩාවට පත්වන්නේ රටේ ජනතාව නොවේද? මාධ්‍ය ආයතන වලට එරෙහි විරෝධතාවලට එක්සත් ජාතික පක්ෂයේ කිසිදු සම්බන්ධයක් නැතයි එම පක්ෂය පවසන බව ඩේලි මිරර් පුවත්පත අද වාර්තා කළා. ඩේලි මිරර් වාර්තාවේ සඳහන් වුණේ අදාළ විරෝධතා සංවිධානය කර තිබුණේ සමාජ ක්‍රියාකාරීන් විසින් යැයි එක්සත් ජාතික පක්ෂය නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළ බවයි. ඔක්තෝබර් 26 වැනිදායින් පසු ඇති වූ තත්ත්වය හේතුවෙන් ජනතා පරමාධිපත්‍ය ආරක්ෂා කිරීම සඳහා එම විරෝධතා ක්‍රියාත්මක වූ බව එක්සත් ජාතික පක්ෂය එම නිවේදනයේ සඳහන් කර තිබුණා. මේ අතර සතියන්ත දි අයිලන්ඩ් පුවත්පතද ඊයේ වාර්තා කළේ මාධ්‍ය ආයතන කිහිපයක් ඉදිරිපිට ඉකුත් බ්‍රහස්පතින්දා පැවති විරෝධතාවලට එක්සත් ජාතික පක්ෂයේ සම්බන්ධයක් නොමැති බවයි. එහෙත් අගමැතිවරයා පාර්ලිමේන්තුවේ කළ මෙම ප්‍රකාශය ඔබට මතකද? මම ඉතින් විජිත මුනි සොයිසා හැම මන්ත්‍රීම හරි වාසනාවන්තයෙක්. මොකද හැම මාධ්‍යයකටම නඩු දැම්මහම කොච්චර හම්බෙයිද මිලියන 100ක් එකතු කරයිද? ඔයගොල්ලෝ එක්කෙනෙක්ගෙන් මිලියන 10 ගත්තොත් කොහොමද? මේ 3-4 දෙනෙක් ඉන්නවා. මේකයි කියන්නේ කළු මාධ්‍ය කියලා. මම හිතන්නේ මේ කළු මම දැන් අපි යෝජනා කළේ මේ කළු මාධ්‍ය ගැන ජනවාරි මාසේ අපි හොඳ විවාදයක් මෙහි තියලා නම් කරන්න ඕනේ ඔක්කොම නම් කරන්න. උඩ ඉඳන් පල්ලෙහාට. ඊකුත් බ්‍රහස්පතින්දා මාධ්‍ය ආයතන ඉදිරිපිටට පැමිණ NGO ඩොලර් කාකන්ද පැවසුවේ කළු මාධ්‍ය හෙලා දැකිය යුතු බවයි. Taman සම්බන්ධ නැතයි එක්සත් ජාතික පක්ෂයේ නිවේදන නිකුත් කළද ඇත්ත කුමක්දයි රටේ ජනතාවට නම් පැහැදිලි. NGO ඩොලර් කාකන් දැන් සමාජ මාධ්‍ය යොදාගෙන විවිධ අපහාස කරමින් සිටිනවා. මඩ ප්‍රචාර ගෙන යන මේ NGO ඩොලර් කාක්කන්ට එරෙහිව රටේ නීතිය ඉදිරියට යාමට අප දෙවරක් නොසිතන බවද සිහිපත් කරමු. පොලිස් පදේ පූජ්‍ය ජයසුන්දර මහතා අද රාජ්‍යයේ රසපරීක්ෂක දෙපාර්තමේන්තුවට කැඳවා තිබුණා. ප්‍රභූ ඝාතන සැලැස්මක් සම්බන්ධයෙන් නාමල් කුමාර නමැත්තා කළ අනාවරණයට අදාළව සිදුවන විමර්ශන සඳහා කටහඬ සාම්පලයක් ලබා දීමට පොලිස්පතිවරයා අද රසපරීක්ෂක දෙපාර්තමේන්තුවට පැමිණියා. ඔහු මෙලෙස පැමිණියේ අධිකරණයේ පසුගියදා ලබා දුන් නියෝගයක් අනුවයි. මේක සම්බන්ධයෙන් පොලිසිය මාධ්‍ය ප්‍රකාශක තුමා සිල් විස්තර කියයි. හොඳයි. මට අදාළ නැහැ. දැන් එහෙම නෙමෙයි ආන්නේ. දැන් මේ පරීක්ෂේ මේ සඳහා කැඳවීම සම්බන්ධයෙන් පොලිස් පදවියේ හැටියට තිබුණ අපිට පොඩ්ඩක් උත්තරයක් දෙන්න. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජනාධිපති අපේක්ෂකයා ගැන සතියන්තයේ සංවාදයක් ඇති වුණා. ඊට හේතු වුණේ බැසිල් රාජපක්ෂ සහ හිටපු ආරක්ෂක ලේකම් ගෝඩාභය රාජපක්ෂ මහතුරුන් කළ ප්‍රකාශ දෙකක්. අපිට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට ලොකු අභියෝගයක් තියෙනවා. අනිවාර්යයෙන්ම මේ වර්ෂයේ අවසන් වෙන්නේ ඉස්සෙල්ලා අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජනාධිපතිවරයෙක් තමයි මේ රටේ අවුරුද්ද ඉවර වෙන්න ඉස්සෙල්ලා එන්නේ. ඒක අනිවාර්යයි. අපි අනාවැකි නෙවෙයි කියන්නේ සීන නෙවෙයි. අපි අනිවාර්යයෙන්ම කරන දෙයක්. මේ අවුරුද්ද මං හිතන්නේ ඉතාමත්ම වැදගත් අවුරුද්දක්.
මේ අවුරුද්දේ අපි දන්නවා ජනාධිපතිවරණයක් තියෙනට ඕන. මම නම් මේකට ලෑස්ති, ඔබත් ලෑස්ති නම්. වර්තමාන විපක්ෂ නායකතුමාවත් ඒ වගේම වර්තමාන ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සමගවත් කිසිම ආකාරයක සාකච්ඡාවක් හෝ එකඟතාවයක් ඇති වෙලා නැහැ. මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ දේශපාලන කඳවුර හා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ දේශපාලන කඳවුරු දෙක අතර ඇති වී තිබෙන යම්කිසි දේශපාලන සංහිඳියාව විනාශ කළ යුතුයි කියලා කල්පනා කරන සතුරු බලවේගවල න්‍යාය පත්‍රයට අනුව තමයි දැන් ඔය මාතෘකාව කරලියට ගන්න. ගෝඨාභය රාජපක්ෂ මහතා කියන ඔහු සූදානම් කියලා ජනාධිපතිවරයා. ඒක ප්‍රශ්නයක් නෑනේ. ඒක හොඳයි. බාලත් ඉදිරිපත් කරන්නේ ඔහු. ඒක අමුතුවෙන් අහන දෙයක්ද? ඔය කවුරුවත් ඒ නම කියන්නේ නැති කාලේනේ අපි ඒ නම කිව්වේ. ඉතින් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ නම මුලින්ම යෝජනා කළේ මම. වාසුදේව නානායක මහත්මයා, චමල් රාජපක්ෂ මහත්මයා නම යෝජනා කරා. විමල වීර දිසානායක මන්ත්‍රීතුමා බැසිල් රාජපක්ෂ මහත්තයාගේ නම යෝජනා කරා. බැසිල් රාජපක්ෂ මහත්තුමා දිනේෂ් ගුණවර්ධන මහත්තුමා නම යෝජනා කරා. එවන දයාසිරි ජයසේකර මහත්තුමා, මෛත්‍රීපාල සිරිසේන මහත්තුමා නම යෝජනා කරලා තියෙනවා. ඉතින් ජනාධිපතිවරණය තව මාස 9ක් තියෙනවා. අපි මේ අපේක්ෂක අතර ඉන්න වඩාත්ම ජනප්‍රිය පුද්ගලයා ඉදිරිපත් කරා. ඒ ගැන කාගවත් අතර ભેදයක් නැහැ. පන්දු එව්වමනේ ප්‍රහාර එල්ල කරන්න ඕනේ. ඒ වගේ ඔබතුමා කිව්වා මේ එක්සත් ජාතික පක්ෂයේ සංගවල ඉන්න අමුත්තව දෙන්න කියලා. නමුත් ඉතින් ඔබතුමාලා ඒක අමුත්ත තාම දීලත් නැහැ නේද? අපි බොහොම පැහැදිලිව මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාත් මෛත්‍රීපාල ජනාධිපතිතුමාත් සියලු දෙනා ඒකරාශි වෙලා ජනතාව ඉල්ලන හඬ වෙලාවට ලැබේ. ඒක දන්න ඊයේ දිනේ මේ ගෝඨාභය රාජපක්ෂ මහතා කියලා තිබ්බා මේ ජනතාව ලෑස්ති නම් එතුමත් ලෑස්ති කියලා ජනතාව. අනිවාර්යෙන්. අනිවාර්යෙන්. ඔබතුමාත් ලෑස්තිද? අම්මේ අත් දෙකම උස්සලා. ගෝඨාභය රාජපක්ෂ මහත්තයත් මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාත් බොහොම ළඟින් ඉන්න දෙන්නෙක්. බොහොම හිතවත්කම්. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ ඉදිරියේදී එකඟතාවයකින් අපිට මේ ගමන යන්න පුළුවන්. අද කුරුණෑගලදී පැවති මාධ්‍ය හමුවකදී අදහස් පළ කළ රාජ්‍ය අමාත්‍ය අශෝක් අබේසිංහ මහතා මේබයි ඒක අපිට නිල වශයෙන් දැනුම් දීලා නැහැ. රජිත් ප්‍රේමදාස මහත්මයා උපන්දිනයේ පසුදී දින 12 වෙනිදා තිබුණා. හැබැයි එක්සත් ජාතික පක්ෂයේ නියෝජ්‍ය නායකවරයා රජිත් ප්‍රේමදාස මහත්මයා, එතුමා අපේ පක්ෂයේ ජනප්‍රියම නායකයෙක්, කරු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහත්මයා එක්සත් ජාතික පක්ෂ වර්තමාන නායකතුමා තීන්දුව කරයි සහ කෘත්‍ය අධිකාරී මණ්ඩලය සහ මන්ත්‍රී කණ්ඩායම අපි තීන්දුව කරනවා. කවුද ඊළඟ මැතිවරණයට තරඟ කරන්න වෙන පක්ෂ නායකත්වය ඉන්නේ කවුද කියලා ඉදිරියේදී තීරණය කරනවා. අපි අපේ පක්ෂයේ මන්ත්‍රීවරුන්ගේ බොහෝ දායක මතය තියෙනවා. දැන් මම එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරයෙක් වශයෙන් මම මේක කිව්වේ 2010. පක්ෂයත් එක්ක කතා කරනවා. අපි හිතනවා අපේ වර්තමාන අග්‍රාමාත්‍ය අපේ පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහත්මයා නිවැරදි තීන්දුව ගනී. මොකද අපිට ඉදිරි මැතිවරණ සියල්ලම ජයග්‍රහණය කරන්න ඕනේ. අපි සත්‍යමස් මහත්තයාවත් රනිල් වික්‍රමසිංහ අගමැතිතුමාට ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද? නැහැ. ඔය දැන් ඕගොල්ලෝ කියන විදිහට ජනාධිපති ධූරයට එතුමා ඉල්ලනවා නම් ඊට පස්සේ අගමැති වෙන්නේ රනිල් වික්‍රමසිංහ මහත්මයා. මේ වර්තමාන ව්‍යවස්ථාව අනුව ජනාධිපති ධූරයට බලතල අඩුයි. අග්‍රාමාත්‍යතුමාට බලතල වැඩි. ඒ නිසා ඉතින් ඒක එහෙම ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. බස්නාහිර පළාත් ආණ්ඩුකාර අසාත් සාලි මහතා සහ කොළඹ නගරාධිපති රෝසි සේනානායක මහත්මිය අතර හමුවක් අද පැවැත්වුණා. ශ්‍රී ජයවර්ධනපුර පිහිටි ආණ්ඩුකාර කාර්යාලයේදී මෙම හමුව පැවැත්වුණා. නව ආණ්ඩුකාර අසාත් සාලි මහතා වෙත රෝසි සේනානායක මහත්මිය මෙහිදී සුබ පැතුම් එක් කර ඇති අතර කොළඹ නගරයේ රථවාහන ධාවනය, මාර්ග සංවර්ධනය හා මත්ද්‍රව්‍ය නිවාරණය සම්බන්ධයෙන් ඔවුන්ගේ අවධානය යොමුව තිබෙනවා. නගරයේ පිරිසිදු කරන්න ඕනේ, නගරයේ ලස්සන තියාගන්න ඕනේ. ජාත්‍යන්තර ක්‍රිකට් ගාන තැන් බැලුවාම ඕවල් එක ගත්තාමත් එමයයි, කෙතරම් ගත්තාමත් එමයයි, අන්තිම කණගාටුදායක තත්ත්වයක් තියෙන්නේ. ඕවා පොලිසියෙන් සහ නගර සභාවෙන් කරන්න ඕන දේවල්. ඉතින් ඒකත් මම නගරාධිපතිතුමාට මතක් කරලා පාසල් ඉස්සර කුඩු විකුණන එක, එතකොට ට්‍රැෆික් එක, බස් හැමතැනම දුවන එකයි, ත්‍රිවිල් හැමතැනම දුවන එකයි, මේ ඔක්කොම දාලා වහම අපිට මේ ඔක්කොම විනය ඇති කරන්න පුළුවන් නම් අපිට ලොකු ජයග්‍රහණ වැරදි කරන මිනිස්සු ඒ වෙලාවෙම දඬුවම් දෙන්න. එකපාරක් ෆයින් එකක් ගෙවුවොත් ඒ වැරද ජීවිතේට කරන්නේ. අපි දැන් බලනවා අපේ රටේ බල්ලෝ පවා පෙඩෙස්ට්‍රියල් ක්‍රොසින් එකේ මාරුවේ හරක් පවා මිනිස්සු පාවිච්චි කරන්නේ. ඉතින් ඒක වෙනස් කරලා, ඒ ආකල්පය වෙනස් කරලා අපි වැඩ පිළිවෙලක් ගෙනියන්න ඕනේ. තුමාගේ මේ පත් කිරීමට එරෙහි විශ්වාසකම යෝජනාවක් ගැද්දී ඕගෙන සාකච්ඡා කරන්න බැරි වැඩ කතා කරලා වැඩක් නැහැ. ඔය කරන්න බැරි හොරු කරන්නේ. හොරු පිරිසක් ඕක කරන්නේ.
කරන්න යන්නේ. අසත්‍යාල කියන්නේ දේශපාලනේ දැන් කොච්චර කාලද මං 91 ඉඳලා මම 82 දේශපාලනට ඇවිල්ලා 91 ඉඳලා මං තරඟ කරගෙන ඇවිල්ලා තියෙනවා. මට කිසිම කෙනෙක් ඇඟිල්ලක් දික් කරලා මට වැරදි කියලා නැහැ. මහින්ද රාජපක්ෂ මහත්මයා 18 දිනක් යවලා මාව ඉරබාරට අරගෙන වචනයක් කිව්වයි කියලා ඉරබාරට අරගෙන නගර සභාවට ගිහිල්ලා මාව හෙව්වා මගේ වැඩ පුළන්ද කියලා. මගේ එකකට අසත්‍යාලගේ මයිලක්වත් ඔල්ලන්නම් වෙන්නේ නැහැ ඒ පිරිසට. මේ විශේෂම රාජකාරී මට්ටමින් විශාල කරුණු කරනා ගන්නාවක් ගැන කොළඹ නගරයේ සිදුවිය යුතු දේවල් සම්බන්ධව අපි සාකච්ඡා කරා. මම අපේ කොළඹ මහනගර සභාවටත් ප්‍රශ්න කරනවා තියෙන ප්‍රශ්න විසඳන්න එතුමාත් එක්ක මම අද සාකච්ඡා කරා. දකුණු පළාත් නව ආණ්ඩුකාර කීර්ති තෙන්නකෝන් මහතා හා ඌව පළාත් නව ආණ්ඩුකාර ජනාධිපති නීතිච මාෂල් පෙරේරා මහතා අද සිය දුරවල වැඩ ආරම්භ කළා. දකුණු පළාත් නව ආණ්ඩුකාර කීර්ති තෙන්නකෝන් මහතා සිය දොහරේ වැඩ බාර ගත්තේ ගාල්ලේ පිහිටි දකුණු පළාත් ආණ්ඩුකාර කාර්යාලයේදී. දිවයිනේ වැඩිම රැකියා විරහිත උපාධිධාරීන් සංඛ්‍යාවක් සිටින්නේ දකුණු පළාත්. අප පිටිපැදිස්සෙන් සිටපු රටවල් අපිට වඩා වේගෙන් ඉදිරියට ඇදි ගිහිල්ලා තියෙනවා. අන් කවර හේතුවක් නිසාවත් නෙවෙයි ඔවුන් එහෙම ඉදිරියට ගිහිල්ලා තියෙන්නේ, අපු පසුපසට ගිහිල්ලා තියෙන්නේ. එක්ව ගමන් කිරීමේ හැකියාව ඔවුන්ට තිබුණට එක්ව ගමන් කිරීමේ හැකියාව අපිට නැති වෙච්ච හින්දායි. මගේ නිල කාල සීමාව තුළ ඔබ සමග එක් වෙලා දකුණු පළාත දිවයිනේ වඩාත්ම ජනතාව ප්‍රිය කරන පළාත බවට පත් කිරීම මගේ අපේක්ෂාව බව මෙහිලා සඳහන් කරන්නට මම කැමතියි. මේ අතර ඌව පළාත් නව ආණ්ඩුකාර ජනාධිපති නීතිඥ මාෂල් පෙරේරා මහතා බදුල්ලේ පිහිටි කාර්යාලයේදී වැඩ ආරම්භ කළා. නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් පිළිබඳව මේ වන විට සංවාදයක් ඇති වී තිබෙනවා. අද දි අයිලන්ඩ් පුවත්පත වාර්තා කළේ යෝජිත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව 1977 ව්‍යවස්ථාවට වඩා ශක්තිමත් එකක් වනු ඇතැයි ස්වදේශ කටයුතු අමාත්‍ය වජිර අභිවර්ධන මහතා පැවසූ බවයි. ඇතැම් පිරිස් යෝජිත ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණය සම්බන්ධයෙන් බියක් ඇති කිරීමට උත්සාහ දරමින් සිටින බව අමාත්‍ය වජිර අභිවර්ධන මහතා පවසා තිබෙනවා. දි අයිලන්ඩ් පුවත්පත වාර්තා කළේ කිසිදු ආකාරයකින් හානිදායක කරුණක් සම්මත නොකරන බව ඉකුත් සෙන්සුරාදා ගාල්ලේ පැවති උත්සවයකදී අමාත්‍යවරයා පැවසූ බවයි. පාර්ලිමේන්තු විවාද තියෙනවා, අභිලාෂයන් තියෙනවා. ඒවත් අපි මුදුරම තේරුම් අරගෙන ඉන්නේ. ඒක කණ්ඩායම වල අභිලාෂයන් තියෙනවා. අභිලාෂයන් පැහැදිලි. නමුත් මේ රටට අහිත කරා. ඒ කබද්ධතාවයක් නෑ. නැතිනිය 70 ඇවිල්ලා මුළු විවස්සා දාන සභාව. එහෙම ව්‍යවස්ථාවක් කමිටු දාලා ඉවරලා පමණක් ගෙනල්ලා පාර්ලිමේන්තු තුළින් පමණක් ඉටු කිරීමෙන් රටේ ජනතාව ඒකට කැමති දෙනක්ද කියලා දැනගන්න. මහජනතාවගෙන් ජනමතයක් හෝ වෙනත් විදිහේ ක්‍රියාමාර්ගයකට ගිහිල්ලා මහජනතාවගේ කැමැත්ත නොවිමසා පුළුවන් දෙයක්. රටේ ප්‍රධානී ඇටියට විධායක බලතල ජනාධිපතිතුමාට විය යුතුයි කියන මතය එතුමාට නුවරදිත්ත ජනාධිපති මන්දිරයේදීත් කිව්වා. පාර්ලිමේන්තුවට මන්ත්‍රීවරයෙක් මහජනතාවට යවන්න බැරි මට්ටමක් ඇති ඕන තාලෙට හැරෙනවා නම් යනවා නම් අපි මෙහෙම පත් කරලා යවන්නේ මොකටද? මහජන නියෝජිත වූ කියන තත්ත්වයට. දැන් මේගොල්ලොන්ගේ මේ ව්‍යවස්ථාවේ ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවෙන් පත් කරන ක්‍රමයකට යන්න තරමට කතා කරනවා. හරි භයානක දේවල්. ඉතින් රටේ ප්‍රධානතම විධායක නිලයට එහෙම මේ පසුබිමක් ඇති කරවන්න කොහොමත්. ප්ලැටිනම් සම්මාන උළෙල. එය ශ්‍රී ලංකාවේ ක්‍රීඩක ක්‍රීඩිකාවන්ගේ දක්ෂතා ඇගීම සඳහා මෙරට පෞද්ගලික රෝපණ නාලිකාවක් විසින් සංවිධානය කරනු ලබන පළමු ක්‍රීඩා සම්මාන උළෙලයි. ප්ලැටිනම් සම්මාන 2018 උළෙල පිළිබඳව දැනුවත් කිරීමේ මාධ්‍ය හමුව අද පස්වරුවේ පැවැත්ුණා.
ප්ලැටිනම් සම්මාන උළෙල පළමු වරට 2014 වසරේදී අභිමානවත් ලෙස පැවැත්වීමට සීමා සහිත කැපිටල් මහරජා සංවිධානයේ පියවර ගත්තා. මෙවර ප්ලැටිනම් සම්මාන උළෙල එළඹෙන මාර්තු 29 වෙනිදා රත්මලාන ස්ටයින් මැදිරි සංකීර්ණයේදී අති උත්කර්ෂවත් ලෙස පැවැත්වීමට නියමිතයි. ඒ 2017 වසරේ දෙසැම්බර් සිට 2018 වසරේ දෙසැම්බර් මාසය දක්වා මෙරට ක්‍රීඩක ක්‍රීඩිකාවන්ගේ දේශීය හා ජාත්‍යන්තර දක්ෂතා ඇගයීම උදෙසායි. ප්‍රධාන සම්මාන 20ක් ඇගයීම් පදක්කම් 10ක් මෙවර පිරිනැමීමට සැලසුම් කර තිබෙනවා. ශ්‍රී ලංකාවේ ක්‍රීඩාව වෙනුවෙන් සිදු කළ සේවාව උදෙසා ජීවිතයේ එක්වරක් පමණක් හිමිවන සුවිශේෂී ප්ලැටිනම් සම්මානය මෙවරද පිරිනැමෙනු ඇති. මෙවර ප්ලැටිනම් සම්මාන උළෙල සඳහා ස්පෝර්ට්ස් ෆස්ට් සමග අත්වැල් බැඳගත්තේ ලෝ ප්‍රකට අලියාන්ස් සමාගමයි. ප්ලැටිනම් සම්මාන 2018 උළෙල පිළිබඳව දැනුවත් කිරීමේ මාධ්‍ය හමුව අද පැවැත්වුණේ ක්‍රීඩා අමාත්‍යාංශයේදී. ක්‍රීඩා අමාත්‍ය හරින් ප්‍රනාන්දු, අධ්‍යාපන අමාත්‍යාංශයේ ක්‍රීඩා නියෝජ්‍ය අධ්‍යාපන අධ්‍යක්ෂ අතුල විජේවර්ධන, ප්ලැටිනම් සම්මාන ජූරියේ සභාපති කිෂු ගෝමස්, අලියාන්ස් ඉන්ෂුරන්ස් සමාගමේ ප්‍රධාන අලෙවි විධායක නිලධාරී ඩෙනිස් හේවාගම, සීමා සහිත කැපිටල් මහරජා සංවිධානයේ සමූහ අධ්‍යක්ෂ ෂෙවාන් ඩැනියෙල් යන මහත්වරුන් මේ මාධ්‍ය හමුවට සහභාගී වුණා. සාමාන්‍ය ක්‍රීඩා අමාත්‍යාංශයෙන් කරන්න ඕන දෙයක් මාධ්‍ය ආයතනයක් විසින් කිරීම පිළිබඳව මගේ හෘදයාංගම ස්තුතිය. සිරස මහරජා MTV ආයතනය වෙනුවෙන් ප්‍රථමයෙන්ම පිරිනමනට මම අසාධ්‍ය සූදානම් වෙනවා. ලංකාවේ ක්‍රීඩා අමාත්‍යාංශය ගත්තම ක්‍රීඩාවන් 64ක් තියෙනවා. මම අද දවසෙත් කතා වුණේ ලංකාවට ක්‍රීඩාවල් වැඩිද? ක්‍රීඩාවල් 64ක් තියෙනකොට සමහරවිට ක්‍රීඩකයෝ අතරමං වෙනවා. ක්‍රීඩකයෝන්ගේ දක්ෂතාවල් හොයාගන්නට බැරි වෙනවා. නමුත් මෙවැනි ආයතන සමහරවිට අපිට ක්‍රීඩකයෝ හොයලා දෙනවා. මාධ්‍යයක් රටක් වෙනුවෙන් කළ යුතු සේවාව විශේෂයෙන්ම ක්‍රීඩා සම්බන්ධයෙන් රටේ ක්‍රීඩා නාලිකාවක් හැටියට නැතින වෙලාවක ක්‍රීඩා නාලිකාවක් විදියට කරන සේවාව මම ක්‍රීඩා අමාත්‍යවරයෙකුට මේ අවස්ථාවේ හෘදයාංගයෙන්ම අගයනවා. Couple of years ago when the chairman Mr. Rajamahendran spoke to me වසර කිහිපයකට පෙර අපේ සභාපති රාජමහේන්ද්‍රන් මැතිතුමා මා ඇතුළු අපේ කණ්ඩායමට කිව්වා ක්‍රීඩක ක්‍රීඩිකාවන් ඇගෙයීමට ලක් කරන්න කියලා. ඒ වෙලාවේ අපි පුදුමුණේ නැහැ. ඒ මහරජා ආයතනයේ සෑම විටම විශිෂ්ටයින් විශ්වාස කරන නිසා. ක්‍රීඩාව කියන එක අපේ DNA වල තියෙනවා. මේ කිසිම දෙයක් සාර්ථක කරගන්න බෑ අපේ නිවැරදි හවුල්කරුවන් නැතුව. ඒ හවුල්කරුවා සිහිනයක් මත විශ්වාසය තැබිය යුතුයි. ප්‍රතිපත්ති මත සිට ගන්නා පුද්ගලයන් විශ්වාස කළ යුතුයි. ඒක නිසා තමයි මම මේ අවස්ථාවේදී අලියාන්ස් ලබා දෙන අනුග්‍රහය සිහිපත් කරන්නේ. When this opportunity came to us to be a part of the Platinum Award, රක්ෂණ සමාගමක් වන අප මේ අවස්ථාව අපට උදා වුණ වෙලේ අපට හැඟුණා රටේ ක්‍රීඩක ක්‍රීඩිකාවන් අතර සිටීම, ගම්බද ප්‍රදේශවලින් නගරයෙන් ඔවුන්ව තෝරා ගැනීමට අවස්ථාව ලැබීම මහඟු අවස්ථාවක් බව. MTV ආයතනයේ වසර 3කට පෙර ආරම්භ කර ඇති මේ සත්කාරයට අපට දායකවන ලැබීම හොඳ අවස්ථාවක් ලෙස මම දකිනවා. අපි ඉදිරියටත් මේ සමග ඉන්නවා. Going forward, Alliance will continue to be a part of this event. සැමට සෙවන නිවාස ජංගම සේවා මෙහෙවර අද හම්බන්තොට ඕකේ වෙල මෝදරවාන ප්‍රදේශයේදී පැවැත්වුණා. එක්සත් ජාතික පක්ෂයේ නියෝජ්‍ය නායක නිවාස ඉදිකිරීම හා සංස්කෘතික කටයුතු අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන්. මේ පිළිබඳ සවිස්තර තොරතුරු රාත්‍රී 10 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයෙන් බලාපොරොත්තු වන්න. ඒ සමගින් ප්‍රවෘත්තිව අවසන්. ඔබට සුබ රාත්‍රියක්. අයිබෝන්.